කට්ටිය ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ඉඳන් මම පටන් ගන්නෙ කොහොමද Python programming language එකේ basic programming language Python programming language එකේ basic ටික කොහොමද අපි ඒකේ code එකක් ලියන්නේ සහ පොඩි දේවල් ටිකක් මම මේකේ සාකච්ඡා කරනවා. අද ඉඳන් එක දිගට කොටස් වශයෙන් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද පළවෙනි එක විදිහට පළවෙනි එපිසෝඩ් එක විදිහට Python වල කොහොමද Python අපේ මැෂින් එකට එහෙම නැත්නම් ලැප්ටොප් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියන එක තමයි අද මම මුලින්ම කතා කරන්නේ. ඉතින් අපි ඒකට මුලින්ම කරන්න ඕන අපේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මුලින්ම අපි බ්‍රවුසර් එකට ගිහිල්ලා Python download කරගන්නනේ තියෙන්නේ. අපි යනවා Python download කරගන්න. හරිද? එතකොට download Python මෙතන අපිට එනවා. අපිට නැත්තම් අපි කැමති version මොන හරි තියෙනවා නැත්තම් 3.7 version එක තියෙනවා 3.9 version එක තියෙනවා. ඊට පස්සේ මේ අලුතෙන්ම ආපු version එක තමයි 3.10 එක. ඉතින් අපි කැමති version තියෙනවා නම් අපිට පුළුවන් මේ version උනත් දාගන්න. කැමති version එක උනත් මම මේ වෙලාවේදී පාවිච්චි කරන්න ඉන්නේ 3.9 එක පාවිච්චි කරන්නත් පුළුවන්. අපි 3.9 එක නැතුව අපි download Python යමුකෝ. download Python ගියාම ඔයගොල්ලන්ට පේනවා download the latest version for Windows download Python 3.10 කියලා. එතකොට ඔයගොල්ලන්ට පේනවා 3.10 එක දැන් අපිට අලුත් version එක ඇවිල්ලා තියෙනවා. එතකොට ඒක අපිට කෙලින්ම Windows වලට download කරගන්න පුළුවන්. ඒක නිසා අපිට තියෙන්නේ මෙතන මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම අපි බලමු මොකද වෙන්නේ කියලා. ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට download වෙන්න ගන්නවා. මගේ දැන් මේ විදිහ download වුණා. අපිට දැන් තියෙන්නේ මේක උඩ ක්ලික් කරලා මේක executable file එකක් මේක execute කරන්න. හරි. දැන් මේක execute කරද්දි මෙතන ප්‍රධාන එකක් තියෙනවා මතක තියාගන්න ඕන එකක්. මේක දැන් අපි executable file එක මේ දැන් execute කරාට පස්සේ එන පළවෙනි එකේදී මේක අහනවා add python 3.10 to path කියලා. මේක අනිවාර්යෙන් ටික් කරන්න. මම ඒක පස්සේ කියන්නම් ඒ හේතුව කියලා. මේක ටික් කරන්න. ටික් කරාට පස්සේ මේගොල්ලෝ අහනවා install now කියන එකද customize installation එකක්ද ඕන කියලා. එතකොට මම මෙතනින් දෙන්නේ customize installation එකක්. මේකෙදි මේ ටික නම් already ටික් කරලා තියෙන ඒවා වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. මේ pip කියන්නේ package install එකක්. එතකොට idle එක කියන්නේ අපි සාමාන්‍යයෙන් අපි use කරන අපේ development environment එකක්. හරියට අපි පාවිච්චි කරන VS Code වගේ අර development environment එකක් Python වලට එන. ඒක ඔක්කොම ටික් කරන්න මොකුත් වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. ඊට පස්සේ next කරන්න. මම මේකේ path එක පොඩ්ඩක් හදා ගන්නවා මට ලේසි වෙන්න. චුට්ටක් මම අඩු කරගන්න මෙන්න මේ විදිහට. ඒතර මට හොයාගන්න ලේසි C drive එකේ කෙලින්ම Python 3.10 කියන එක කියලා හොයාගන්න මට ලේසි. එතකොට අනිත් ඒවා මම මුකුත් වෙනස් කරන්න යන්නේ නැහැ. තියෙන විදිහටම තියෙනවා. ඒක කරලා මම මේක install දෙනවා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට setup progress කියලා ගිහිල්ලා installing වෙනවා. මේ විදිහට ඔයගොල්ලන්ටත් කරගන්න තියෙන්නේ Windows එකක නම් Windows විදිහටත් ඔයගොල්ලෝ Mac කියන්නේ Mac user කෙනෙක් නම් Mac විදි මේක ක්ලික් කරලා යන්න පුළුවන්. නැත්නම් සමහර විට මෙතනින් එන්නත් පුළුවන් directlyම. මේ මම දැන් Windows operating system එකේදී තමයි Windows 10 එකේ install කළා තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි. දැන් මෙතනදී පෙන්නනවා that setup was successful. හරි. දැන් එතකොට මේගොල්ලෝ කියනවා මේ වෙද්දි වැඩේ කරලා ඉවරයි. setup එක successfully install කරලා තියෙනවා. දැන් අපිට බලන්න තියෙන්නේ මේක හරියට install වුණාද අපේ machine එකට එහෙම නැත්නම් අපි පාවිච්චි කරන lap එකට කියලා. ඒකට අපිට තියෙන්නේ cmd කියලා search කරන්න. ඔයගොල්ලන්ට පේනවා type to search එකට ගිහිල්ලා cmd එහෙම නැත්නම් command prompt ඒක ගන්න ඔයගොල්ලන්ගේ මේකට. දැන් මේක ගත්තට පස්සේ මෙතන ඔයගොල්ලෝ type කරන්න python කියලා. එහෙම type කරාම ඔයගොල්ලන්ට පේනවා මගේ Python අලුත්ම version එක 3.10.0 ඒ කියන්නේ අලුත්ම version එක ඔයගොල්ලන්ට මතක ඇති. අපි install කරේ ඒක මේ වෙද්දි මගේ ලැප් එකේ තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා greater than කියන sign එක ඒවා තුනක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මේ වෙලාවේ දැන් මේ Python කියන command එක type කරපු වෙලේ ඉඳන් අපි ඉන්නේ interpreter එකේ. ඒ කියන්නේ Python interpreter එකේ 3.10 ලගේ latest version එකේ interpreter එකේ තමයි ඉන්නේ. අපි බලමු කොහොමද මේකෙන් වැඩක් කරන්න කියලා. දැන් interpreter එකක් අපි මේක
මම නිකන් සාමාන්‍ය මේව මුකුත් දැන්ට හිතන්න යන්න එපා. නිකන් මේ සාමාන්‍ය කැල්කියුලේෂන් එක කියලා හිතා ගන්නවා. 5 ධන 6. 5 ධන 6 නම් අනිවාර්යයෙන් මේක කැල්කියුලේෂන් එක සම් එකක් එන්න ඕන. ඒතකොට බලමු මේ විදිහට 11 කියලා පෙන්නනවා. ඊට පස්සේ අපිට තව තියෙනවා print කියලා command. මේ ඔක්කොම මම ඉස්සරහට කියලා දෙනවා ඔයගොල්ලන්ට. එතකොට අපි මෙතන බලන්න පුළුවන් hello කියලා අපි නිකන් දීලා බලමු. hello කියලා පෙන්නනවා. හරි. දැන් මම ඉන්නේ ඉන්ටර්ප්‍රිටර් එකේ. මට දැන් මේකෙන් අයින් වෙන්න ඕන නම් Python ලගේ අපි සාමාන්‍යයෙන් command prompt එක පාවිච්චි කරන්නේ Python එකේ Python අපේ ඉස්සරහා වැඩවලදී. මොකද අපිට ඉස්සරහා වැඩවලදී දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඉන්ටර්ප්‍රිටර් එකේදී අපිට සාමාන්‍යයෙන් ලොකු ප්‍රමාණයක ලයින්ස් ප්‍රමාණයක් එකපාර පාවිච්චි කරන්න බෑ. අපිට මේ පාවිච්චි කරන්න බෑ. බොහොම සීමිත ලයින්ස් ප්‍රමාණයක ලයින් එකක තමයි අපිට ලිමිටඩ් එකක තමයි වැඩ කරන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා අපි command prompt එක අපි මේකෙදි පාවිච්චි කරන්නේ අපි ඒ වෙනුවට තියෙනවා idle එක කියලා එකක්. ඔයගොල්ලොන්ට ඉන්ස්ටෝල් කරන process එකේදී ඔයගොල්ලොන්ට මතකත් ඇති idle එක කියන එක අර pip idle ඒවා අපි ටික අයින් කරන්න නැතුව අපි හැමම ඒවා තියලා ඉන්ස්ටෝල් කරේ. ඉතින් ඒකෙන් තමයි අපි වැඩ කරන්නේ. ඉතින් ඒක නිසා අපි මේකෙන් දැනට අයින් වෙනවා. ඒකට අපි quit කියලා අපි දාලා මෙන්න මේ විදිහට type කරලා end එක දානවා. end එක click කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කලින් තිබ්බා වගේ මේක එළියට එනවා. ඒ කියන්නේ Python වලින් එළියට අවිල්ලා දැන් තියෙනවා. හරි. දැන් මම මේක close කරගන්නවා. අපි බලමු දැන් මේකේ මගේ ළඟ idle එක තියනවාද කියලා. හරි. idle එක තියෙනවා. දැන් idle එකේ මගේ ළඟ තියෙනවා 3.9 එක පෙන්නනවා 3.7 එක මගේ ළඟ පෙන්නනවා මගේ 3.10 එකත් පෙන්නනවා මම 3.10 එකට යන්නම්කෝ 3.10 එකට ගිහිල්ලා මම මුලින්ම කරන්නේ මේකේ ෆයිල් ලොකේෂන් එක ගන්න. හරිද? ෆයිල් ලොකේෂන් එක අරගෙන මම මේක මෙහෙමම කොපි කරගන්නවා. මේක මෙහෙමම කොපි කරගෙන මම මේක මෙතනින් පේස්ට් කරගන්නවා. බලමු පේස්ට්. හරි පේස්ට් වුණා. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක ඕපන් වුණාට පස්සේ නැත්තම් ටාස්ක් බාර් එකට පින් කරගන්න උනත් පුළුවන්. මොකද අපි ඉස්සරහා වැඩවලට ගොඩක් මේක පාවිච්චි කරනවා. ඉතින් මම මේක පින් කරගත්තා ටාස්ක් බාර් එකේ. මේක මොකද අපි ඉස්සරහා වැඩවලදී සාමාන්‍යයෙන් ටිකක් දුර යනකම් අපි idle එකෙන් තමයි අපේ වැඩ ටික කරන්නේ. හරි. අපි බලමු idle එකෙනුත් අපි අර කලින් කරපු සෙල්ලම් ටිකම කරන්න පුළුවන්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා අර 5 කියලා දැම්මහම හරි සමෙන්ෂන් එකක් එන්නේ 5 එකතු කිරීම 6 11 කියලා දෙනවා print කරනවා. හරි. ඒ වගේම අපි බලමු අර print කියන command එක දීලා අපි single quotation ඇතුලේ hello කියලා දෙනවා. හරි. බලමු. හරි. hello කියලා දෙනවා. දැන් මම කිව්වා මෙතන පොඩි අවාදයක් තියෙනවා. අපි තනි line එකක අපිට කෝඩ් කරන්න ඕන. ඒ කියන්නේ හිතන්න අපිට මීට වැඩිය අපිට දේවල් ටිකක් එකපාර run කරලා අපිට එකපාර output එකක් ගන්න ඕන. මීට වැඩිය ලොකු. දැන් අපි මෙතනදී ඔයගොල්ලන්ට පේනවා අපිට ලොකු line ප්‍රමාණයක් එකපාර interpreter එකේ අපිට execute කරගන්න බෑ. ඒ කියන්නේ run කරගන්න බෑ. ඒක නිසා අපි මොකද කරන්නේ මෙතන තියෙන file කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති idle එකේ edit එකට එහා පැත්තේ file කියලා තියෙනවා. මේ file එකේ new file කියන එක ඔයගොල්ලන්ට පේනවා control n shortcut key එක විදිහට තියෙන්නේ. new file කියන එක click කරන්න. හරි. new file click කරාම මෙතන හැදෙනවා file එකක්. මේක Python file එකක්. මම ඒක ඉස්සරහට පෙන්නන්නම් කොහොමද හැදෙන්නේ කියලා. දැන් මෙතන ඔයගොල්ලන්ට අපිට පුළුවන් කරන්න print මම මේ commands ඉස්සරහට කියලා දෙන්න. දැනට මම ඔයගොල්ලන්ට කොහොමද වෙන්නේ කියන එක පෙන්වන්න තමයි මම දැන් මේවා පෙන්වන්නේ. දැන් මේකෙදි මම දැන් මේ එක ලයින් එකක්නේ. හරි. මම ඊට පස්සේ තව ලයින් එකක් ගන්නවා. මේකට print මේකට දාලා 5 ධන 6. දැන් මේකෙදි මම කරේ ලයින් දෙකක. දැන් ලයින් දෙකක වැඩ තියෙනවා. ඊට පස්සේ අපි ආයෙත් තව මොන හරි ටයිප් කරමුකෝ. print අපි දාමු close කියලා. අපි නිකන් close කියලා කියමුකෝ. හරි. දැන් මම මේක save කරගන්නවා. control s එක දෙනවා මම shortcut key එකක් විදිහට. ඊට පස්සේ දීලා මම මේකට දෙනවා නිකන් test කියලා දෙනවා. file type එක මේගොල්ලෝ ගන්නේ .pw extension එක තියෙන්නේ. එහෙමත් නැත්නම් py.w තියෙනවා. ඒ Python py කියන extension එක තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මේක save කරගන්නවා. දැන් මම මේක save කරගත්තාම ඔයගොල්ලන්ට පේනවා untitled එක දැන් test.py එහෙම නැත්නම් py කියන extension එකට මාරු වුණා.
හරිද? දැන් එතකොට ඔයගොල්ලෝ ගිහිල්ලා ඩෙස්ක්ටොප් එකේ බලන්න. දැන් මේක හැදිලා තියෙනවා. මම මේක මෙතනින් ඩිලීට් කරගන්නවා. මොකද මම මේක පින් කරගත්ත නිසා. දැන් මේ තියෙන Python ෆයිල් එකක්. හරිද? හරි. දැන් මේ තියෙන අපි අර මම කියන මේ තියෙන Python ෆයිල් එක. හරි. දැන් ඊට පස්සේ අපි මොකද කරන්නේ? දැන් idle එකට යන්න ඕනේ නැහැ. Python එකේ මෙතන තියෙනවා run කියලා ඔප්ෂන් එකක්. රන් කියලා මේ රිබන් එකේ ඔයගොල්ලන්ට පේනවා. හරි. රන් එකේ අපිට එහෙම නැත්නම් අපිට පුළුවන් ෂෝට්කට් කී එක තියෙනවා F5 එක. F5 එක ක්ලික් කරාමත් එකපාර අපිට අවුට්පුට් එක ගන්න පුළුවන්. හැබැයි මේ අවුට්පුට් එක එන්නේ මෙතන නෙමෙයි. මොකද මේක Python ෆයිල් එකක් විතරයි. මේ Python ෆයිල් එක අපි රන් කරනවා. හරි. අපි මේක රන් කරලා බලමුකෝ මොකක්ද වෙන්නේ කියලා. හරි. රන් කරා. ඔන්න. එතකොට දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අපි මේ Python ෆයිල් හදන ඒවා ඔක්කොම රන් වෙන්නේ idle එකේ. ඒතකොට idle එකේ තමයි අපිට මේ output බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. හරි. idle එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි පළවෙනි මම Python ෆයිල් එකත් මම මෙහා පැත්තෙන් තියාගන්නවා. print hello. hello කියලා print වෙලා තියෙනවා. ඊට පස්සේ 5 6 ඒ කියන්නේ මෙතන arithmetic වෙන්න ඕන දේවල් ටික වෙලා කියන්නේ 5 එකතු කිරීම 6 11යි කියලා දීලා තියෙනවා. print close කියන එක close කියලා දීලා තියෙනවා. හරි. ඉතින් මේ ටික තමයි මට මූලිකවම ඒ කියන්නේ බේසික් විදිහට කතා කරන්න ඕනකම තිබ්බේ. අපි ඊළඟ එපිසෝඩ් එක ඒ කියන්නේ ඊළඟ ඉස්සරහට අපි කතා කරමු මොනවද data types තියෙනවා මේකේ. ඊට පස්සේ variables ඊට පස්සේ කොහොමද මේවල if else statement මේ හැම දෙයක්ම බේසික් Python වල තියෙන හැම දෙයක්ම අපි ඉස්සරහට මේ විදිහට කතා කරගෙන යමු. මේක තමයි Python වල පළවෙනි එක. ඉතින් ඔයගොල්ලෝ මේක මේ වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලෝ like එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරන්න. ඉස්සරහට අපි Python වල ඊතුරු වීඩියෝස් series එකේ ඊතුරු වීඩියෝස් එක්ක පුළුවන් තරම් ඉක්මනට අපි හම්බෙමු.